සියලුම ලෝකවාසී ජනතාවට බුදු සරණයි ආයිබෝවන්. ලෝකවාසී සියලු දෙනාටම අදත් දියසෙන් දීපය YouTube නාලිකාවෙන් මා සියලුම දෙනාට ඉතාම ගෞරවෙන් ආදරයෙන් පිළිගන්නවා. අද වැඩසටහන විශේෂයි. විශේෂ පුද්ගලෙක් මා ඉදිරිපත් කරනවා. මෙතුමා රුවන්වැලි සෑය පැදකුණු කර වන්දනාමාන කරමින් ජීවත්වන කෙනෙක්. ඒ තුළින් මීට වසර ගණනකට කලින් අධ්‍යාත්මික නායකත්වයේ මුණ ගැසී මෙතුමාගේ පෙර පිනට තම ලෞකික ජීවිතය ගුණාත්මක හා බලාත්මක ජීවිතයක් ගත කරන විජේරත්න මහතා මට මුණ ගැසුණා. අපි බලමු මේ අධ්‍යාත්මික නායකත්වය ගැන මෙතුමාගේ අත්දැකීම් මොනවද කියලා. ආයිබෝවන් විජේරත්න මහත්මයා. ආයිබෝවන්. මේ අධ්‍යාත්මික නායක චන්ද්‍රලාල් මහතා හමු වුණේ කොහොමද කියලා එතුමා ගැන ඔබතුමා ලබාගත් අත්දැකීම් ගුණාංග මොකක්ද කියලා රටට පැහැදිලි කරන ලෙස මං ඉතාමත් කාරුණින් ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා. මෙතුමා රත්නපුර දිස්ත්‍රික්කයේ රතන සූත්‍රයේ දසදහසක් කරලා ඉන්න අතරතුරේ රුවන්වැලි සෑයේ පිරිත් කටයුතු කරන්න පින්කම් කටයුතු කරන්න ආපු අවස්ථාවේ තමයි අපිට මුණ ගැහුණේ. එතුමා අනුරාධපුරයට ඇවිල්ලා රුවන්වැලි සෑයේ පින්කම් කටයුතු පටන් ගන්නකොට මේ රටේ ලොකු ව්‍යසනයක් ලෝකේ පැතිරලා තිබුණා කොරෝනා වසංගතය. ඒ වෙලාවේ මෙතුමා යෝජනා කරේ මේ කොරෝනා වසංගතේ නවතින්නේ රතන සූත්‍රයේ සජ්ජායනා කරන්න ඕන රුවන්වැලි සෑයේ දසදහසක් කියලා. අපි කිව්වා හොඳයි අපි එක්කහුව වෙලා ඒ කටයුතු කරමු කියලා. ඒ මොහොතේ එතුමා අනුරාධපුර තියෙන අටම ස්ථානෙම සෑම චෛත්‍යයක් ළඟටම ගිහිල්ලා කට්ටිය පිරිසත් එක්ක ගිහින් විශාල පින්කම් පූජාවල් කරමින් ඖෂධ පූජාවල් කරමින් රතන සූත්‍රයේ සජ්ජායනා කරා. ඇත්තෙන්ම එහෙමම ඒක පටන්ගෙන යනවත් එක්කම 2021 වගේ මඟක් විතර යනකොට සියලුම කොරෝනා රෝගේ මේ රටින් තුරන් වුණා. ලෝකෙනුත් තුරන් වෙලා ගියා. එතුමා කිව්වා මේක කවදා හරි මේ පිරිත් අවසන් නතර කරන්නේ අපි කොරෝනා ඉවත් වුණාම කියලා ලෝකෙන්. හරියට මේ වගේ කරගෙන ගියා. ඉන් පසුව අපි මෙතුමා මේ බසවක්කුළම ප්‍රදේශයේ නැවතිලා ඉඳලම මට මතකයි රතන සූත්‍රයේ දසදහසක් සජ්ජායනා කරා. ඒ සජ්ජායනා කරන්න අපි හැම මොහොතකම කියනවා මේ පූජාව දිගටම කරනවා එන්න ඕන සහභාගී වෙන්න ඕන කරන්න ඕන කියලා. අපි එතකොට තමයි මේ ඉගෙන ගත්තේ මේක ජීවමාන බුද්ධ වන්දනාව කියන කොටස තමයි මේ මුලින් පටන් ගන්නෙ. මේකෙන් තමයි බුදු බලේ පංචශීල බලේ මහේසාක්‍ය බලේ කියන ඒ භාවනා බලේ ඒ කියන සියලුම දේවල් වලින් තමයි මේ අධ්‍යාත්මික නායකත්වය කියන්නේ කියන එක එන්නේ. මම ඒවා කරමින් 2018 ඉඳලා මම සිරි ගුණාලංකාර බෝසතාණන් වහන්සේගේ අවසාන ගෝලයා විදිහට එතුමා එතනින්දන් වරන් ලබාගෙන තමයි මේ කටයුත්ත දිගටම කරගෙන යන්නේ. ඉතින් මම සිරි ගුණාලංකාර හාමුදුරුවෝ සම්බන්ධයෙන් හොයලා බලන්න පටන් ගත්තා. එතුමා මේ උන්වහන්සේ මාතර හොරපාවිට ඉඳලා අපවත් වෙනකොට උන්වහන්සේ පොත් කීපයක්ම ලියලා තිබුණා. ඒ පොත් කීපයෙන් මං දෙක තුනක් ගෙන්නලා බැලුවා මේ කවුද සිරිගුණාලංකාර බෝසතාණන් වහන්සේ කියලා. මං එතෙන්දී අහනකොට ඒ ප්‍රශ්න වලට හිමින් පිළිතුරු ලබා දුන්නා මේ අධ්‍යාත්මික නායකතුමා මෙයාම තමයි කියලා මං එදා තමයි තේරුම් ගත්තේ. එදා ඉඳන් දිගෙන් දිගටම අපි පින්කම් පිරිත් කටයුතු එතුමත් එක්ක කරගෙන ගියා. අනික බුදු බලයේ රඳා පැවතිලා තියෙන්නේ. පැරණි හිටපු සිංහල රජවරු බුද්ධ බලයෙන් තමයි මේ සෑම වැඩ කටයුත්තක්ම කරලා තියෙන්නේ. දුටුගැමුණු, වලගම්බා, පරාක්‍රමබාහු ඒ රජවරු මේ බුදු බලය ඇතුලේ තමයි ඉඳගෙන මේ සියලු දේවල් දියුණු කරලා තියෙන්නේ. මිනිස්සුන්ටත් බුදු බලය ඇතුලේ ජීවත් වෙන්නේ කොහොමද? මේ චරිත ගොඩනගා ගන්නේ කොහොමද? පංචශීලය ආරක්ෂා කරන්නේ කොහොමද මිනිස්සු කියලා ගොඩක් කටයුතු උගන්වලා තියෙනවා මේ තුලින්. මෙතුමා ඒ මඟ යමින් මිනිස්සුන්ට රතන සූත්‍රයේ සජ්ජායනා කරමින් මිනිස්සුන්ගේ ලෙඩ රෝග සුව කරලා දෙනවා. මිනිස්සුන්ට බලපෑම් ඇති වෙලා තියෙන යක්ෂ ප්‍රේත කුම්භාණ්ඩ බයිරෝ බලපෑම් ගෙවල් වලට ඇති වෙලා තියෙනවා නැති කරලා දෙනවා. ඒක සතයක්වත් ගන්නෑ. බොහොම
ගෞරවයෙන් කියන්න ඕනේ. මේවා කරලා දීලා ඒ මිනිස්සු සතුටු වෙනවා එකෙන්. ඒක සම්පූර්ණයෙන් හොඳ වෙනවා. මම මේ ගැන විශ්වාස කරන්න ඕනද නැද්ද කියලා බලන්න ඕන නිසා මම මගේ ගෙදර පිරිසිදු කිරීමක් කරා. බයුරේ පූජාවක් තියලා එදායින් පස්සේ ඒකට මට 7-5ක්වත් තියදන් උන්නේ මේ අධ්‍යාත්මික නායකතුමාම තමයි එහෙම කරේ. ඊන් පස්සේ ගස් කොළන් වල ගෙඩි හැදෙන්න පටන් ගත්තා. සත්තුන්ගෙන් වෙන හිරියර නැති වුණා. හොර හතුරන්ගෙන් වෙන අනතුරු නැති වුණා. ළමයින්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වුණා. රැකියාවන් අද කියනකොට රැකියාවන් හම්බ වෙනවා. එහෙම ගියා. අදත් අපේ වන්දනාව ජීවමාන බුද්ධ වන්දනාව දිගින් දිගට නොනවත්වා අපි කරගෙන යනවා. මේ තුලින් අපිට විශාල සැපතක් සතුටක් මානසික වින්දනයක් තියෙනවා. පින කියන්නේ මානසික සතුට. ඒ සම්පූර්ණයෙන් මේ තුල අපිට ලැබිලා තියෙනවා. අපේ මේ අධ්‍යාත්මික නායකතුමා කියලා හඳුනාගත්තේ කරන කියන පින්කම් වලින් යන තැනින් මෙතුමට ස්වභාව ධර්මයේ තමයි සලකන්නේ. සූර්යයා සලකනවා, චන්ද්‍රයා සලකනවා, ගහකොළ මේ සලකනවා, සතා සිව්පාව සලකනවා එතුමට. ඒ තුල අද හිතුවොත් වහින්න ඕන කියලා අද වහිනවා. පායන්න ඕන කියලා හිතුවොත් පායනවා. මේකෙන් ප්‍රයෝජනයක් නැහැ කිව්වොත් නැහැ වෙනවා. ඉතින් මෙතුමා ලෝකේ හුඟක් මිනිස්සු අධ්‍යාත්මික නායකත්වය කියන එක මොකද්ද දන්නේ නැතුව කරුණු කියාගෙන යනවා. මෙන්න අධ්‍යාත්මික නායකත්වය කියන්නේ මේ බුදු බලයේ, පංචශීල බලයේ, භාවනා බලයේ, මහේසාක්‍ය බලයේ කියන මේ බලයන් තමයි මේ බුදු බලයට මේ භාවනා බලයත් එක්ක එකහුව වෙලා කටයුතු කරන එක තමයි අධ්‍යාත්මික නායකත්වය කියන්නේ. ඒ තුල තමයි එතුමා රැඳී හිටින්නේ. එතුමට යම්කිසි කෙනෙකුට නපුරුකම් කරන්න කවුරු හරි හිතුවොත් යම්කිසි කෙනෙක් බණින්ට ගහන්න හිතුවොත් ඒක ආපහු පාරාවරලක් විදියට එහා පැත්තට යාට මෙනවා. ඒක මම අත්දැකීමෙන් බැලුවා. ඒ තරම් මේ ගුණය ඇතුලේ, බලය ඇතුලේ, ශක්තිය ඇතුලේ අපට පිහිටක් ආශිර්වාදයක් තියෙනවා. යම් තැනකට එතුමා ගිහිල්ලා ආශිර්වාද කරොත් මේක හරියන්න ඕනේ, මේක ප්‍රශ්නයක් ඇති නොවි, මේක හරි ප්‍රශ්නයක් නැහැ කියන නෑම තමයි. වෙන කිසිදු කෙනෙකුට ඒක නතර කරන්න පුළුවන්කමක් නැහැ. මෙතුමාගේ විශාල සංඛ්‍යාවක් මිනිස්සු සිරි ගුණාලංකාර බෝසත් පදනම තුල මේ ජීවමාන බුද්ධ වන්දනාව කරන මිනිස්සු ඉන්නවා. මේ ලංකාවේ හැමතැන හැම නගරයකම වාගේ. අපි මේක නතර කරන්නේ උදේටත් හවසටත් මේ පූජාව කරනවා. පොය දිනයක් වොත් ඖෂධ පූජා කරනවා. දානමාන පින්කම් තිබ්බොත් සහභාගී වෙනවා. ඒ වගේ මේවට අපිට පිළිටක් තියෙනවා. මිනිස්සු දන්නේ නැහැ මේ පින් කරනවා කියලා, සල්ලිත් වේදම් කරනවා, දානමානක් දෙනවා, හැම කටයුත්තක්ම කරනවා. ඒවා මේ මිනිස්සු දන්නේ නැහැ මේක පිනක්ද පවක්ද, මේ වෙන සිදුවීම මොකද්ද දන්නේ නැහැ මිනිස්සු. නමුත් නියමාකාරයෙන් වන්දනාවක් කරන්නට, ජීවමාන බුද්ධ වන්දනාවක් කරන්නට, පින්කමක් කරනවා නම් අහලා දැනගන්න ඕනත් පුජ්‍යලෙක් ඉන්න ඕනේ. ඒ තමයි බුදුදහමේ හොඳම මිනිස්සයා අපේ අධ්‍යාත්මික නායකතුමා. එතකොට අධ්‍යාත්මික නායකතුමා කවුද, කින්ද, මන්ද කියලා ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඔය කට්ටිය කාටවත් බලන්න මේ ජීවමාන බුද්ධ වන්දනා භාවනා පොතක් කරන් කියවලා බලන්න. එතුමම පොතක් මුද්‍රණය කරලා තියෙනවා. හැමතැනම තියෙනවා තියෙන අයගේ. එතකොට ඒ තුල තියලා තියෙනවා මොකද්ද මේ අපි කල යුත්තේ නොකල යුත්තේ මොකද්ද කියලා තියෙනවා. අපිට පෞසුද්ධ නොවි වැඩ කටයුතු කරන්න මොනවද කියලා, ලෙඩ දුක් නොවි තියෙන්න මොනවද කටයුතු කරන්න කියලා එතුමා පැහැදිලිව පෙන්නලා දෙනවා. ඒවා සල්ලි වලින් නෙමෙයි කරන්නේ, බුදුදහමේ බුදු බලයෙන්. එතකොට අපිට වටිනා සම්පතක් මේ අධ්‍යාත්මික නායකතුමා. ඒ වගේමයි මේ අවස්ථා කීපයකම මේ අධ්‍යාත්මික නායකතුමා එක්ක මම කතා කරන අවස්ථාවල ඇහුවා ඇයි මේ ව්‍යසනයන් රටේ වෙන්නේ? ඇයි මේ ලෝකේ ව්‍යසනයන් ඇති වෙන්නේ? ඇයි මේ ගම් වතුර දුරු තියෙන්නේ? ඇයි මේ රටවල් ගිනි ගන්නේ කියලා. ඊට පස්සේ මම අහනකොට එතුමා කිව්වා මේක තමයි ඇති 5500 නැති 5500 කියලා එකක් තියෙනවා. මේ බුදුදහමේ ඒ 2500 වාරයේ අවසන් වෙනකොට මේ විනාශය ඇති වෙනවා. ඇති වෙන්නේ මිනිස්සු ධාර්මික නෑ, අධාර්මිකයි, ගුණධර්ම වලින් තොරව තමයි කටයුතු කරන්නේ. දෙමව්පියෝ දරුවෝ අඳුරන්නේ ඉන්නේ, මිනිස්සු රටේ ලෝකේ අඳුරන්නේ, කල යුත්ත නොකල යුත්ත මොකද්ද දන්නේ. අන්නේ වෙනි තත්ත්වයේ උඩ විනාශය කරා ළඟා වෙනවා. ඒ මිනිස්සු කාටවත් දියුණුවක් ලබන්න, යහපතක් ලබන්න, හොඳක් අහන්න බෑ මේකේ. මොකද මේ පරිවර්තන යුගයක් කියලා කිසිම නායකයෙක් ලෝකෙ කිසි කෙනෙක් පිළිඅරන්නේ නැහැ. ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒක තමයි මෙතන තියෙන්නේ. එතුමා ඉන්නේ මේ තුල වැඳ නමස්කාර කරමින් රටේ කියලා තොරතුරු කියලා දෙන මහත්ෙක් තමයි මේ අධ්‍යාත්මික නායකයා කියන්නේ. හරිනම් දන්නවනම් කෙනෙක් වැඳලා ඉවරලා කොහොමද මේක මේ නිරෝධ කරගන්නේ? මේ தත්ත්වයේ අපරාධ අපේ විනාශයන් නවත්තගන්නේ කොහොමද කියලා ඇහුවොත් ඒගොල්ලෝ කියලා දෙයි.
මේ අධ්‍යාත්මික නායකයා කවුද මොනවද කරන්න ඕනේ මොනවද පුළුවන් කියලා. එතුමා මේ මිල මුදල් ගන්නෑ බලපෑම් කරන්නේ නැහැ කාටවත්. කිසි කෙනෙක්ගේ දෙයක් කඩා වඩා ගන්න නැහැ. ඊටාම් වැදගත් ශ්‍රේෂ්ඨ පුජ්‍යලෙක්. ඉතින් ඒ නිසා අධ්‍යාත්මික නායකත්වයට සලකන්න ඕනේ, ගරු කරන්න ඕනේ, ගුණවත්ව කටයුතු කරන්න ඕනේ. ඒක තමයි අපි එතුමගෙන් ඉගෙන ගන්න තව කෝටියක් දේවල් තියෙනවා අධ්‍යාත්මික නායකත්වය කියලා. මම මේ කියන්න පුළුවන්. එතකොට යම් කෙනෙකුට කවුද අධ්‍යාත්මික නායකය කියලා දැනගන්න ඕන නම් එතුමගේ මේ ජීවමාන බුද්ධ වන්දනාව මොකක්ද කියලා දැනගෙන ඉගෙන ගන්න ඕන නම් එතුමගේ දුරකථන අංකය ඔය දැන් මේ මහත්තයා මේ වැඩසටහන කරන මහත්තයා දන්නවා එතුමගේ දුරකථන අංකයන් සේරම මේවා. එතකොට ඒගොල්ලෝ කියලා දෙයි මේකට සම්බන්ධ වෙලා කොහොමද මේවා ඉගෙන ගන්න ඕන කරන්න ඕන කොහොමද කියලා. කෙසේ වෙතත් තවත් මාස කිහිපයක් තුල ඉදිරියට යද්දී මේ ජීවමාන බුද්ධ වන්දනාවේ ශක්තිමත් බව මුළු ලෝකෙටම පැහැදිලි කර දෙන තත්ත්වයක් නිර්මාණය වෙනවා. ඒකින්ද ඔබ කවුරුත් යම් කිසි කෙනෙක් හිතනවා නම් මේ අපි කරන දේ හරි කියලා ඒ තුලින් පොඩ්ඩක් අඩියක් පස්සට අරන් පංචශීල බලය, බුදු බලය, මහේසාක්‍ය බලය, දිව්‍ය බලයන් කියනවා මේවා හරියට ක්‍රමානුකූලව අධ්‍යයනය කරන්න නැති වුණොත් මෙතන වරද්දා ගත්තොත් යම් කිසි කෙනෙක් අනිත් පැත්තෙන් දරුණු විපාක වලට ඒගොල්ලන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මේක අවස්ථා කීපයකම කිව්වා එතුමා. ඉතින් ඒක පිළිගැනීමක් වුණොත් යහපතට හේතුවක් වෙනවා. නැති වුණොත් අයහපතට හේතුවක් වෙනවා. ඉතින් කවුරුත් සලකන්නේ අපේ රටේ බුදුදහම ගණන් ගන්නෑ. අධ්‍යාත්මික නායකත්වය ගණන් ගන්නෑ. මට මතකයි අපේ බලවත් වැඩසටහනක් අපි කරා මිහින්තලේ. මිහින්තලේ බලවත් වැඩසටහනක් කරලා අපි දෙවිවරු වැඩමෙව්වා. ඒ පිරිතෙන් පස්සේ ලක්ෂ ගාණක් මිහින්තලේ නායක හාමුදුරන්ට අපි දුන්නා ඡායාරූපයක් දුන්නා. දීලා මෙන්න දෙවිවරු වැඩලා ඉන්නවා. අපේ හාමුදුරනේ මිනිස්සු බොරු කරොත් මෙතන විනාශ වෙනවා. ඇත්ත දේවල් කරන්න යහපතක් වෙනවා කියලා. ඒ වෙලාවේ උන්වහන්සේ පිළිගත් තේරුමක් ගන්න බැරි වෙලා ගියා. අපිට ඉතින් කරන්න දෙයක් නැහැ. ඒ තුලින් තමයි මිහින්තලයට විනාශයක් ඇතිවීමේ මුල ආරම්භ වුණා. එයා තේරුම් ගත්තා නම් හරි වටිනවා ඒ වෙලාවේ. දැන් උනත් මිනිස්සු හිතන්න ඕනේ මේ ජීවමාන බුද්ධ වන්දනා භාවනාව සහ අධ්‍යාත්මික නායකත්වයේ කොයිතරම් ශක්තිමත් එකක්ද කියලා ලෝකේ පිළිගන්න තරම් හොඳ තත්ත්වයකයි තියෙන්නේ. ඉන්දියාවේ රට, පාකිස්තානයේ රට, සමහර ඇමරිකානු රටවල්, ලතින් ඇමරිකා රටවල් සමහර අය සැක කරගෙන ඉන්නවා කවුද මේ ආධ්‍යාත්මික නායකයා. ඉන්දියාවේ ඉන්නවා, ලංකාවේ ඉන්නවා, මේ වෙනත් රටවල ඉන්නවා කියලා. නමුත් ඒ කට්ටිය නියම පුජ්‍යලේ අඳුරගෙන නැහැ. පුළුවන් නම් ඒගොල්ලන්ට කරලා පෙන්වන්න කියන්න මේ වගේ දේවල්. වැස්ස වස්සවන්න පුළුවන්ද බලන්න. පායන්න පුළුවන්ද බලන්න. ඒගොල්ලන්ගේ ගිනි ගන්නේම නවත්තන්න පුළුවන්ද බලන්න. මේ රෝග නවත්තන්න පුළුවන්. ඒ නායකත්වයට පමණයි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිත් අය වැරදි විදිහට අධ්‍යයනයන් කතනයන් කරන්න එපා. නිවැරදි දේ ඉගෙන ගන්නට ජීවමාන බුද්ධ වන්දනාවත් එක්ක යන්න බුදුදහම අපිට බොරු කරන්න බෑ. ඒ සත්‍යතාවය ඒකයි. ඉතින් එම අධ්‍යාත්මික නායකතුමා අනුරාධපුරයේ පමණක් නොවේ පළාත් 9ම මෙතුමා රතන සූත්‍රයේ දහසේ ගානේ 20ක් ඉක්මවල අටමස්ථානවල කරලා තියෙනවා. ඔබතුමා ඒවා දැකලා ඒ පිළිබඳව ඔබට කියන්න තියෙන්නේ මොකක්ද? මට තියෙන්නේ අධ්‍යාත්මික මම බුදුදහම බුද්ධහගේ මේ වුණාට මම බුදුන් වෙන්දට දානමාන දුන්නට මම නිවැරදිව ඉගෙනගෙන හිටියේ නෑ මේ ජීවමාන බුද්ධ වන්දනා කියන්නේ මොකක්ද කියලා. මම මෙතුමත් එක්ක සහභාගී වුණාට පස්සේ මේ චෛත්‍යයන් වල ගිහිල්ලා පිරිත් කටයුතු සජ්ජායනා කිරීමෙන් පස්සේ මම ඉගෙන ගත්ත කොයිතරම් බලයක් තියෙනවද, කොයිතරම් ශක්තියක් තියෙනවද කියලා. ඉතින් ඒ අවස්ථාවලදී දෙවිවරු ලක්ෂ කෝටි ගණන් වැඩ වේදියා. ඒ වගේ අපි ඡායාරූප අරගෙන තියෙනවා. ඒ ඕන කෙනෙකුට ඕනනම් බලන්න දාලා දෙන්න පුළුවන්. මිනිස්සු විශ්වාස කරන්නේ මේවා මේ තරම් දුරට ශක්තිමත්ද කියලා. ඇත්තෙන්ම අපේ රටේ රජවරු මේ සියලු දෙනා බුදුදහමත් එක්ක තමයි හිටියේ. බුද්ධ බලය වෙනස් කරන්න බෑ කාටියට. බුදුහාමුදුරුවෝ හිටියා. බුදුර ඉන්දියාවේ වෙන්න පුළුවන්. ලංකාවේ හිටියා. ලංකාවේ තමයි වැඩි කාලයක් බුදුදහම පවතින්නේ කිව්වා. ඇත්තෙන්ම මේ 2500ක කාල සීමාවේ බුදුදහම රැකිලා තියෙන්න අපි මේ ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතුරු 2500කුත් තව රකින්න තියෙනවා. ඒක කාටවත් අතහැරලා දාලා දුවන්න බෑ. ඉතින් මේක තමයි අධ්‍යාත්මික නායකතුමා කරගෙන යන්නේ.
මේ චෛත්‍යයන් ඔක්කොගේම ගිහිල්ලා වන්දනාමාන කරන්නෙත් අපි අහනවා ඇයි මේ පිරිත් කියන්නේ මහත්තයා මොකටද මේව කරන්න කියලා අපි අහනවා. එතකොට කියනවා මේක අපි කරන්න ඕනේ. මේ වරේ ගෙවන්න ඕනේ. මේ 2500 ඉවර වෙනවා. බුදුදහම ඉතුරු 2500 රකින්න ඕනේ. යම් කිසි කෙනෙකුට මේවා විනාශ කරන්න දෙන්න බෑ. ඒගොල්ලන් බරපතල දඬුවම් ලැබෙනවා ඒගොල්ලන්ට කියලා අපට මතක් කරලා තිනවා. අපි ඒ තුලින් ඇත්තේ මේවා කරගෙන යනකොට නියම බුදුදහම මොකද්ද? මේ වගේන් අපි මොනවද ගන්න තියෙන ප්‍රෝජන කියලා මට වැටහුණා. මං එදායින් පස්සුම මෙතුමාගෙන් තමයි ඒ කටයුතු ඉගෙන ගත්තේ. දිගින් දිගට මේ කටයුතු කරගෙන යනවා. ඒක තමයි සත්‍යතාවය. බොහොමත්ම ස්තුතියි විජේරත්න මහත්මයාණෙනි. ඔබතුමා ඇතුළු සියලු ලෝකවාසී ජනතාවටම දැන් අධ්‍යාත්මික නායකත්වය හා අධ්‍යාත්මික නායකතුමාගෙන් ගත යුතු ප්‍රයෝජන මොකක්ද කියලා ඔබ සියලු දෙනාටම වැටහෙනවා ඇති. ඒ පිළිබඳව ඔබගේ රෝග, ඔබගේ දුක්ඛම් කටළු හා මේ ලෝකයේ නියම බෞද්ධයාට කොහොමද බෞද්ධයෙක් හැටියට ජීවත් වෙන්නේ කියන දේ දැන ගැනීමට අවශ්‍ය නම් ඔබටත් 070 1 3.03 708 මම නැවතත් කියන්නම් 070 1 303 708 දුරකථනයට ඇමතීමෙන් දැනගැනීමට හැකි. ඉතින් ඔබ සියලු දෙනාටම තුන්ඩුරුවන් සරණයි කියලා නැවතත් අපි මෙවැනිම වැඩසටහනකින් හමු යමු කියලා ඔබ සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. බොහොමත්ම ස්තුතියි. ආයිබෝවන්.